Hi friends, මේ තියෙන්නේ මං හදපු මල් වලින් හදපු ලොකුම මල් ඕඩර් එක. මේක හැදුවේ අපේ සිතూ නංගිගේ ඕත් සෙරමනි එකට. නොවැම්බර් මාසේ 21 වෙනිදා අපේ සිතూ නංගි ලෝයර් කෙනෙක් විදිහට දිවුරුම් දුන්නා. ඉතින් එයාට ගිෆ්ට් එකක් විදිහට දෙන්න තමයි මේ ෆ්ලවර් බන්ච් එක හැදුවේ. මේක ඇතුලේ ඔයාලට පේනවා මේ ටෙඩි බෙයා කෙනෙක් ඉන්නවා කස්ටමයිස් කරපු සිතూ කියලා තියෙනවා, ලෝයර් කියලා ගහලා තියෙනවා. ඒක අපි කස්ටමයිස් කරගත්තේ Facebook එකේ TikTok එකේ පේජ් එකක් තියෙනවා නංගි කෙනෙක් කරන ෆෙල්ට් පෙටල්ස් කියලා. ඔයාලටත් අවශ්‍ය විදියට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සිතూ නංගි මෙතෙක් මං හදලා තියෙන හැම මලක්ම වගේ සල්ලි දීලා මගෙන් ඕඩර් කරගෙන තියෙනවා. එයා හරි ආසයි මං හදන මල් වලට. ඒ හින්දාම දේශානි නංගි මේ ෆ්ලවර් බන්ච් එක සිතూ වෙනුවෙන් කස්ටමයිස් කරගත්තා. මේ ඉන්නේ අපේ දේශානි නංගි. එයා ඇවිදගෙන යනවා ඔය සුප්‍රීම කෝට් ඒරියා එකට සිතුව හොයාගෙන. ඕත් සෙරමනි ඩේට්ස් වලට ඔයාලට ගොඩක් වෙලාවට ලෝයර්ස්ලට අවශ්‍ය පොත්, මල්, එක එක ලෝයර්ස්ලට අවශ්‍ය ඇක්සසරීස් වගේ දේවල් එතනින් ගන්න පුළුවන්. මෙහෙම තියෙනවා ඒ අවශ්‍ය දේවල් ගන්න. මං අසනීපෙන් ඉන්න ළමයි මගේ වොයිස් එක හරි අවුල් ගිහින් තියෙන්නේ. මං හොඳ වෙනකන් හිටියොත් මේක මට ජීවිතේට දාන්න වෙන්නේ නෑ. ඒ හින්දා මම අදම අප්ලෝඩ් කරනවා. මෙන්න එනවා අපේ සිතూ නංගි. බලන්න ඉතින් එයාගේ මූණේ තියෙන සතුට. සිතూ darling, finally you did it. Your dream has come true darling. Welcome to the bar. May God bless you.